ඉතින් මිත්‍රවරුනි, සානක බ්‍රෝට බලු පැටියා හින්දා වෙච්ච තවත් අකරතැබ්බයක් මේ විදිහට දිගෑරෙනවා. අපි මගේ ෆෝන් එක දැක්කද? තියපු තැනක බලන්න. A few moments later. ඕක නම් පන්නලා දාන්න ඕන. දැන් ඉතින් තව ෆෝන් එකක් ගනිකෝ ගිහිල්ලා. රේත්. පැපොල් ෆෝන්ස් තියනවද? ඔස්ස වාඩි වෙන්න. සර් පැපොල් ෆෝන්ස් කියන්නේ සර් මොන වගේ පැපොල් ෆෝන් එකක්ද ඇත්තට බලන්නේ? මට එහෙම ඇත්තට අයිඩියා එකක් නෑ. ඔයාලා ගාව මොන වගේ පැපොල් ෆෝන්ස්ද තියෙන්නේ? අපි ගාව සර් ස්ටොක් ගත්තොත් එහෙම අපි ගාව තියෙනවා පැපොල් 6, 6S, ඊළඟ පැපොල් 11, පැපොල් 12, පැපොල් 13, පැපොල් 14, ඊළඟ අලුතින්ම ආපු එක තමයි සර් පැපොල් 16 කියලා කියන්නේ. දැන් ඒ වල නිකන් ෆීචර්ස් හරි මොනවා හරි නිකන් වෙනස්කම් වගේ තියෙනවද? ෆීචර්ස් ගත්තොත් සර් මෙහෙමයි, පැපොල් 6, 6S, 11 වගේ ඒවා ගත්තොත් එහෙම සර්, ෆෝන් එකත් එක්ක පවර් ඇඩැප්ටර්ස් ඊළඟට ඉයර්ෆෝන්ස් එනවා. හැබැයි පැපොල් 12 ෆෝන් එක වෙනකොට සර් ඉයර්ෆෝන්ස් අයින් වෙනවා. පැපොල් 13 එකට යනකොට අයින් වෙනවා කේබල්ස්. ඊළඟට පැපොල් 14 එක සර් ගන්නවා නම් පවර් ඇඩැප්ටර්ස් and ඉයර්ෆෝන්ස් වෙනම පේමන්ට් එකක් කරලා ගන්න වෙනවා. ඉතින් හැබැයි සර් පැපොල් 16 එක තමයි අලුතින්ම ආවේ. සර් ඒක ෆැෂන් එකත් එක්ක මට හිතෙන්නේ පැපොල් 16 එකට යනවා නම් සර් වැඩි හොඳ වෙයි. 16 ඔව් නේ බලමු. Right. මේ තියෙන සර් අලුත්ම අපේ පැපොල් 16 එක. මේක සර් සීල් පැක් තියෙන්නේ, කිසිම දෙයක් අන්බොක්සිං කරලා නෑ. සර්ටම අන්බොක්සිං කරන්න පුළුවන්. අපි සෙල්ෆි වීඩියෝ එකකුත් සර්ටම අරගෙන දෙනවා කොහොමද සර් අන්බොක්සිං එක ඒක කරන්නේ කියලා. රයිට්. අපි වැඩේ පටන් ගමු. මේක මේ හිස් පෙට්ටියක් නේ. ඔව් සර්, පැපොල් 16 එක වෙනකොට සර් සර්ට බොක්ස් එක විතරයි බයි ඩිෆෝල්ට් එන්නේ. සර්ට වෙනම ෆෝන් එක ගානක් ගෙවලා ඇතුළට දාගන්න වෙනවා කේබල්ස් ඇන්ඩ් පවර් ඇඩැප්ටර්ස් වගේම. සර් කැමති ඉන්නේ ප්‍රශ්නයක් නෑනේ. ඈ?.